අයිබෝන් සුබ දවසක්. ඉතින් ඔන්න අදත් අපේ චැනල් එක හරහා ආවා අපි ඔයාලගේ නිවහනට. දිවේනේ අති දක්ෂ සංගීත කණ්ඩායමක පෑඩ් වාදන ශිල්පියා. අයිබෝන් අයි. අයිබෝන්. ඔයාගේ නමින්ම අපිට ඔයා ගැන කියන්න ඕනේ. නමින්ම ගැන ඉතින් නම. ඔයාගේ නම නාලක සම්පත් කලමුල්ල. එතකොට භාවිතා වෙන්නේ නැහැ සම්පත් කැලල. සම්පත් කැලල පොඩක් අතහැරලා තියෙනවා. ඉතින් අයියේ ඔන්න අපි ඇවිල්ලා ඉන්නේ ඔයාලා ගෙදරට. පහුගිය ටිකේ ඉතින් ගොඩක් කාර්යබහුල වෙලා තිබ්බා. ඉතින් වෙලාවක් ගන්න බැරුව ගියා. හ්ම්. ඉතින් මේ අයියා ගැන ගොඩක් හොයන අයියට ගොඩක් ආදරය කරන අපේ ජීපම රසික රසිකාවියන් කියන අපි නාලක අයියව ගෙන්නන්න නාලක අයියව ගෙන්නන්න කියලා. ඉතින් අද එයාලගේ ඉල්ලීමක් අපි කරා. ඉතින් කැමතියි මෙතනින් එහාට ඔයා ගැන විස්තර ටික අපි දැනගෙන කතා කරන්න යන්න. අයියේ අපි මේ ඇවිල්ලා ඉන්නේ කොහෙද? අපි ඇවිල්ලා ඉන්නේ දැන් ඔයා ඉන්නේ අපේ ගෙදර කිව්වොත් අපේ ගෙදර පිටලා තියෙන්නේ කිරිල්ලවල වැබඩ බටහිර කියන ප්‍රදේශනාව මගේ ගෙදර මේ ඉන්න තැන. එතකොට මේ උපන්ගම? උපන්ගම. එතකොට දැන් වැඩි හරියක් දැන් පදිංචි වෙලා එතකොට සංගීත කණ්ඩායමත් එක්ක සහභාගී වෙද්දී වෙන්නප්පු පැත්තට යනවා. ඔව්. වෙන්නප්පුයි තමයි වැඩි හරියක් මම නැවතිලා ඉන්නේ. මොකද සංගීත කණ්ඩායම වැඩ කටයුතුත් එක්ක මට ගෙදර නිතරම එන්න අපහසුාවක් තියෙනවා. මොකද කාල වේලාව ප්‍රශ්නෙින්ද ගොඩක් ඔහි තමයි ඉන්නේ. නාලක කලමුල්ල කිව්වහම ඔක්ටෝපෑඩ් වාදනයේට අති දක්ෂ වාදන ශිල්පියෙක් තමයි. ඉතින් කොහොමද මේ ශේෂ්ත්‍රය පිවිසුනේ? ඔක්ටෝපෑඩ් ප්ලේ කරන්න කලින් නම් ඉස්කෝලේ මියුසික් වැඩවලට තමයි ඉස්සලාම යමු උනේ. ඉස්කෝලේ සංගීත කාමරේ ඒ වගේ වැඩ කටයුතු වලට නිරත වෙලා තමයි පස්සේ මේකට ආසාව ආවේ වැඩිපුර. ඒ කියන්නේ ආසාව ආවා කියන්නේ ඒ කාලේ ඉඳලම කියන්නේ පර්කෂන් වලට සම්බන්ධ වුණාද නැත්නම් ගායනට සම්බන්ධ වුණාද නැත්නම් වෙන ගායනට සම්බන්ධ වුණා වාදනයටමයි සම්බන්ධුනේ. ගැට බේර පහතරට බෙරේ තම් මැට්ට ඒ වගේ වයි ස්කෝලේ යන කාලේ ඩොලක් ඒවා ස්කෝලේ උත්සවවල වාදනය කරා. ඒවා කරලා ඒ ආසාවත් එක්කම තමයි කණ්ඩායම් සංගීතයට සම්බන්ධෙන්න ආසිතුනේ. එතකොට අයියා කොහෙද පාස් කොහෙද ගියේ ඉස්කෝලේ? මගේ ඉස්කෝලේ වැබඩ උතුර විද්‍යාදීප මහවිද්‍යාලය. එක විද්‍යා එක ඉස්කෝලේ මම ගියේ වෙන නෑ එක. එහෙනම් එතකොට ඒ තමන් ඉගෙනගත්ත පාසලෙන් හොඳටම තියෙනවද සහයෝගය එහෙම? ඔව් ගොඩක් ඉස්කෝලෙන් නම් ගොඩක් සහයෝග ලැබුණා. මගේ සංගීත ගුරුවරිය, නැටුම් ගුරුවරිය, චිත්‍ර ගුරුවරිය, විදුහල්පතිතුමා ගොඩක් උදව් කරා. ඒ කියන්නේ දෙමව්පිය වගේ ගොඩාක් උදව් කරා. ඒගොල්ලන්ගේ වෙලාවලුත් කැප කරලා අපි ඉස්සරහට ගන්න සෑහෙන මහන්සි වුණා. ඒ කියන්නේ එහෙම තමයි ගමන ආරම්භ වුණේ. එතකොට දැන් මේ වෙනකොට අයියා අපි රටම දන්නවා ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායම තමයි වාදනය කරන්නේ. ඔව්. එතකොට ඊට කලින් බෑන්ඩ්ස් වල හිටියද? ඊට කලින් බෑන්ඩ්ස් වල කියන්නේ බෑන්ඩ් වලින් ගත්තොත් මම ඉස්සලාම ගමේ අපි පටන් ගත්ත බෑන්ඩ් එකක් අපි කියන්නේ අපේ මගේ අයියා කෙනෙක් රංගන කියලා අයියා කෙනෙක්. එයා පටන් ගත්ත බෑන්ඩ් එකට තමයි මට ආරාධනා කළේ මුලින්ම මෙලඩියස් කියලා බෑන්ඩ් එකක්. ඊට පස්සේ අපි ඒක කරගෙන ගිහිල්ලා ඊට පස්සේ අපි එතනින් ගියා. ඒ කට්ටියම වෙන ආපහු අපි ශක්තිමත් වෙන තව තැනකට ගියා බ්ලැක් ෂැඩෝස් කියලා. ඊට පස්සේ එතන සුභි නිලංග කියලා එයාගේ යටතේ එයාගෙත් එක්ක අපි එකතු වුණා. ඊට පස්සේ ඒකම ආපහු වාදනය කරන්න අවස්ථාව ලැබුණා සිරස දහසක් මල් සංගීත කණ්ඩායමේ අතර එහෙමෙන් අපිට chance එක හම්බුණා. ඒවත් කරා. ඊට පස්සේ තමයි ටිකක් ගමන වෙනස් වුනේ. ඊට පස්සේ විශේෂයෙන් මතක් කරන්න ඕනේ සෙන්සින් අපිත් එක මුලින් ඉඳන් අපේ ගමේ හිටපු සංගීත කණ්ඩායම හිටපු ගායකයෙක්. එයා අපි දක්ෂයෙක්. එයා තමයි මගේ ගමන වෙනස් කරේ. එයා තමයි ඉස්ලාම මට ෆයර් කියන සංගීත කණ්ඩායම ට ආරාධනා කළ එතන සම්බන්ධ කරලා දුන්නේ. ඉතින් ඒ මාර්ගයෙන් ෆයර් සංගීත කණ්ඩායමේ වාදනය කරා සෑහෙන කාල. ඒ කියන්නේ මුල පටන් ගන්න බිඳන් මම අපි වාදනය කරා අවුරුදු 3-4ක් විතර වාදනය කරා. ඊට පස්සේ ඊට අමතරව ආයිත් ලොකුම හැරවුම් ලක්ෂයටම ඒකටත් ප්‍රධාන උනේ සෙන්සින්ම තමයි. එයා තමයි මගේ ගමන සම්පූර්ණයෙන්ම ගොඩක් වෙනස් කරේ. ඒ අතරතුර මුලින් ඉඳන් කියන්න ගත්තොත් මම මේ වාදන මේ පැත්තට යොමු කළේ ගමේ මගේ අයියා කෙනෙක් ලලිත් කියලා.
එයා තම මල්ලි මෙහෙම කරමු කියලා මට ආරාධනා කළේ. එයා සෑහෙන මහන්සිලා එයාගේ වියදමින් මම ක්ලාස් එකක්න් ගිහිල්ලා මගේ පළවෙනි ඉස්ලාම මම ක්ලාස් එකේ මම ඩ්‍රම්ස් ගන්න තමයි ඉස්ලාම ක්ලාස් ගියේ මේ සංගීත කණ්ඩායමේ සුභාෂයාගේ තාත්තා ළඟට සුනිල්. එයා ළඟට ගියේ ඊට පස්සේ එයා ළඟට ගිහිල්ලා එහෙම තව තව මම ආවා. ඒකෝ ලලිත් අයියා. ඒකෝට ලලිත් අයියන් පස්සේ රංගන අයියා තමයි මට ඊළඟ උදව්ව කරේ රංගන අයියා. ඊට පස්සේ රංගනත් එක්කම බුද්ධික පෙරේරා ලද ලංකාවේ දක්ෂම ගිටාර වාදන ශිල්පියෙක්. එයා ඒ කියන්නේ ගුරුවරු වගේ තමයි හැමෝම. අදටත් ඒ උදව් කරනවා. අදටත් තියෙනවා. අදටත් ඒගොල්ලෝ හැම වෙලේම මගේ මොකක් හරි දෙයක් අදටත් වැරදි දෙයක් කරනවා නම් කතා කරලා කියනවා මේක මේ හදාගන්න මේ හදාගන්න කියලා. එතකොට ඔය තමයි. එතකොට නිලංග සු කියන්නේ නිලංග කියන්නේ සුබි. ඔය කට්ටිය හැම වෙලේම පස්සෙන්ට දෙමාපියොත් එක්ක වගේම ඔය කට්ටිය හැම වෙලේම සහයෝග දුන්නා. මේ නාල කලමුල්ල කියන්නේ මිතුරන් අතර අතිශය ජනප්‍රිය පුද්ගලයෙක් තමයි. ඒක අපි දකිනවා. පුද්ගලිකව. එහෙමද? අනිවාර්යයෙන් අපි දකිනවා. ඉතින් අයියේ මම මෙහෙම දැන් ෆ්ලෑෂ්බැක් වල ඉද්දි තමන්ගෙම කියලා නිර්මාණයක් කරන්න එහෙම ආසාවක් හිතිලා නැද්ද? මම මගේම කියලා නිර්මාණය කරන්න කැමති මගේ වාදනයෙන් විතරයි. මම කැමති වාදනයට. ඉතින් ඒකෙන් තමයි මම දෙයක් කරන්න ආසාව කැමති. ඒ කියන්නේ ඔයා කියන්නේ ජනප්‍රියත්වය රඳා පවතින්නේ ගායනයෙන් නෙමෙයි වාදනයනුත් කාට එතන හෑන්ඩල් කරන්න යන්න පුළුවන්. ඔව් මම ආවේ වාදනයට. මම මේ පැත්තෙන් යනවා. ඒක මට දෙයක් කරන්න පුළුවන් කියලා හිතනවා. මොකද බන් දැන් ඉන්න තැනත් එක්ක වලදී මට ඉන්න යාළුවෝ ඒ පිරිසත් එක්ක මට දෙයක් කරතා කළා කියලා කියන්න බෑ. මේක ඉවරයක් කරන්න බෑ. ඉතින් මේ ඉන්න තත්ත්වෙත් එක්ක මේ පැත්තෙන් යන එක හොඳයි කියලා හිතනවා. ෆ්ලෑෂ්බැක් කිව්වහම විටින් විට අප්ඩේට් වෙනවා. අමුතුම ආකාරයේ සංගීත රසාස්වාදය දෙනවා අපේ අයට අපිට. ඉතින් ඒ අදහස් කොහෙන්ද එන්නේ ගලාගෙන? ඒකට ප්‍රධානම කෙනා තමයි රොෂන් රණ්ඩු. එයා තමයි ඉතින් මේ හැමදේම කරන්නේ. එයාගේ අනුදැනුම පිට තමයි ආගේ අදහස් වලින් අපි අරගෙන අපේ ඒවා පෙළක් ඒවා හොඳ දේවල් එහෙම තියෙනවා. වැරදි වෙන තැන් ඒවා හදලා හොඳ අවුට්පුට් එකක් ගන්නවා. ඒ කියන්නේ බලකිරීමක් සහ පීඩනයකින් තොර ඔයාලට ඔයාලගේ අදහස තියෙනවා. කිසිම බලකිරීමක් නැහැ. මේ සංගීත පැත්තෙන් කරන හොඳ දේ හැම හොඳ දෙයකටම එයාගේ අගය කිරීමක් තියෙනවා. ඉතින් දැන් මේ වෙනකොට දැන් අවුරුදු කීයක්ද දැන් ෆ්ලෑෂ්බැක් හා සම්බන්ධ වෙලා? හරියටම කිව්වොත් මම සම්බන්ධුනේ 2009 6 වෙනි මාසේ 6 වෙනිදා. මම හරි කියන්නේ මේ ඉස්සලාම මේ ප්ලේ කරේ ෆ්ලෑෂ්බැක් බෑන්ඩ් එකේ. එතකොට يعني ඔයාව ගන්න වුණ සිද්ධියක් යාමයක් වුණාද? එලා තිබ්බද ෆ්ලෑෂ්බැක් වලට නාලක එන්න ඔයා කියලා කියන්න පසුබිමක් මක් කරිත ඇති වුණාද එතන? දැන් මේ මගේ සම්බන්ධීමට කලිනුත් මට අවස්ථාවක් ආරාධනාවක් තිබුණා. ඒ ආරාධනාව තිබිලා මට රොෂාන් අයියා කතා කළා. එහෙම CDC මාර්ගගෙන. හැබැයි ඒක මට මග ඇරුණා. ඒක මන් දන්නේ නැහැ කියලා. ඒ අවස්ථාව මග ඇරුණා. ඊට පස්සේ ආපහු 2009 හයිල් මාසේ 4 වෙනිදා හෝ 3 වෙනිදා මට 3 හරි 4 හරි රොෂාන්ගේ කතා කරා. මෙහෙම එක තියෙනවා මල්ලි මේ පොඩ්ඩක් කරලා බලමු ප්‍රැක්ටිස් එකක් මොනවා කියලා. එක ප්‍රැක්ටිස් එකක් දාලා ඊළඟ දවස්සට පවුදා මේ වෙඩින් එක ප්ලේ කරන්න. ඉතින් බය හිතුන්නේ නැද්ද? ඉතින් එකවරම යන්නේ ලංකාවේ ලොකුම බෑන්ඩ් එකකට. තිබ්බ තැනින් ගිහිල්ලා එතනින් කැපෙයිද මාව කපලා දායිද කියලා එහෙම හිතේ චකිතයක් තිබුණ නැද්ද? බයක් නම් තිබුණා. බයක් තිබුණා කියන්නේ මේ දහස් ගණන් ෂෝස් කරපු කට්ටියත් එක්ක මගේ පැයීම කොහොමද කියලා මට ගොඩාක් ඔළුවේ ප්‍රශ්නයක් වුණා. ඒ අතරේ මාව ගොඩාක් ධීරිමත් කරපු කෙනෙක් තමයි සනිතප සංගීත කණ්ඩායමේ අජිත් අයියා. ඔක්ටෝබර් වාදන එයාගේ තමයි මම සෑහෙන දේවල් ඉගෙන ගත්තේ. මම ඒ සංගීත ඒ පළවෙනි දවසේ සහභාගී වෙන්න යද්දිත් එයාගෙන් තමයි කතා කරලා ඇවි අයියේ මම මොකද කරන්නේ මෙහෙම කියලා. එයාට මට සෑහෙන දේවල් කියලා දුන්නා. ඉතින් ඒ හරහා බය නම් තිබ්බා. ඉතින් මම ගිය ගමන් සම්පූර්ණ වුණා කියන්නේ මම ගිහිල්ලා සෑහෙන කාලයක් තිස්සේ මේ මගේ තනියෙන් මම ප්‍රැක්ටිස් එක කරගෙන ඒගොල්ලොත් එක්ක ටිකෙන් ටික ටිකට ලඟුණා. ඒගොල්ලන්ට අල්ලගත්තා ඒක වැඩේට. මේව තමයි ඔය ගමන ආරම්භ වුණා. ෆ්ලෑෂ්බැක් තුල වෙනස් වුණේ. එතකොට නාලක කියන චරිතය දැන් මේ වෙනකොට ඔක්ටෝබෑඩ් කලාව ගත්තොත් ගොඩක් පුද්ගලය අභිව ඉදිරියට මැයිල්ලා තියෙනවා. තමන්ගේම නිර්මාණ, තමන්ගේම
රටාවක් ගොඩනගා ගනිමින් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ සියලුම දේවල් ඔයාගේ අතින්ම නිර්මාණය වුණු දේවල්ද නැත්නම් ඔයා කායින් හරි තවත් ඉල්ලගෙන කරන දේවල්ද කොහොමද ඒවා? ඉතින් මම කියන්නේ ඇඩ්ස් මැච් එකම තියෙනවා දාන අපි දන්න අය දන්නවා. ඔව්. ඉතින් ඒවා අයියාගේ අතින්ම නිර්මාණය වෙනවද නැත්නම් වෙන කාගෙන් හරි අරගෙන තවත් වැඩි දියුණු කරනවද ඒවා? මෙහෙමයි මේ වැඩි දියුණු කරනවා කියන්නේ මෙහෙම දැන් අපි ගත්තොත් අපේ මේ සාම්පල් කියන්නේ අපි මේ අපේ ශබ්ද දින්නේ ඒවා ගොඩාක් ඒවා මම හොයා ගන්නවා 90-95%ම හැබැයි ඒ අතරේ තව හොඳ ශබ්ද ඇහෙනවා නම් කාගේ හරි මම මේ කරදරයක් කරන්නේ නැහැ කාටවත් ඔය වගේ මට උදව් කරන තව සංගීත කණ්ඩායම් වල කීප දෙනෙක් ඉන්නවා ඒක ඔක්ටපෑඩිස්ලා විතරක් නෙමෙයි කීබෝඩිස්ලා විශේෂයෙන් ලයින් 1 බෑන්ඩ් එකේ කීබෝඩිස් අපේ රුමා සෑන්ඩ් උදව් කරනවා මට ඒ කට්ටියගෙන් මම ඒව සම්බන්ධ කරගන්නවා අනික ලොකු කෙනෙක් පොඩි කෙනෙක් කියලා නෑ හොඳ දෙයක් කරන කෙනෙක් දැන් බාර ගන්න ඒගොල්ලන්ගෙන් දෙයක් දැකලා ඒ දෙයත් මම පොඩ්ඩක් try කරනවා එතකොට සංගීත කණ්ඩායම ඇතුලෙන් අහන ප්‍රශ්න එහෙම තියනවාද කියලා කිසිම ප්‍රශ්නයක් නෑ ඒ කියන්නේ උදව් උපකාර කරන එක උපරිම තියනවා උපරිම නෑ බෑන්ඩ් එකේ ජේෂ්ඨයෝ ඉන්නවනේ ඔව් එතනදී ඔයා බෑන්ඩ් එක ගත්තම ඔයා මං හිතන්නේ අන්තිමට වගේ ආව කෙනෙක් නාටක කියන්නේ ඊට කලින් එක්කෙනෙක් ඉන්නවා කියන්නේ අන්තිමට කලින් දැන් නම් අන්තිමට කලින් නෙමෙයි දැන් මට මගේ පස්සේ දෙන්නෙක් සම්බන්ධ වුණා නිශාන්ත සෑම් එහෙම නම් ප්‍රශ්න ඇතිලා තියෙනවද අම්මෝ නෑ දශමයක්වත් ප්‍රශ්න ඇතිලා නෑ අපි හොඳට කතා බහ කරගෙන අදටත් දන්නේ නැති දේවල් කියා දෙනවා ඒක සංගීත පැත්තේ නෙමෙයි අපි සාමාන්‍ය ජීවිත පැත්තේ නෙවෙයි අපිට දන්නේ නැති දේවල් වැඩි අපේ වැඩිහිටි මේ ශිල්පීන්ගෙන් ලැබෙන සෑහෙන දේවල් දැන් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා මට ගොඩක් දෙනෙක් කියලා තියෙනවා නාලක අයියාගෙන් මොකක් හරි දෙයක් ඉල්ලුවොත් දෙන්නේ නැහැ කියලා. ඒකට මට උත්තරයක් ඕනේ කෙලින්. මේක අමූලික බොරුවක් කියලා කියන්න පුළුවන්. මම කවදාකවත් එහෙම නොදිනලා නෑ. මට පුළුවන් උපරිම දේ මම දෙනවා. උපරිම දේ කියන්නේ මෙහෙමයි. ඒකේ පෙලක් අයට ඒකේ දීමේ ඒ දෙන දේ වටිනාකමකුත් නැති වෙන අවස්ථාවල් තියෙනවා. මම දීලා තියෙනවා. පෙලක් වෙලාවට ඒ ගත්ත කෙනා ඒකේ වටිනාකම පෙන්වන්නේ නැහැ. අනික ගොඩක් අය කම්මැලි. කම්මැලි. දැන් ඒකට මම උත්තරයක් දෙන්නම්. අයියලා අවුරුදු ගානක් මහන්සිලා හදන දේ. කවුරු කෙනෙක් ඇවිල්ලා ඉල්ලපුවාම ඒක දෙනවා. දුන්නාම එයා සමහරට එයාගේ නිර්මාණ හැකියාව එයා වර්ධනය කරගන්නේ නැහැ. ඔව්. අයියගේ තියෙනකෙම්ම ඒක එතන ප්‍රශ්න විසඳලා දානවා. එහෙම වුණාම අලුතින් එන බිහි වෙන තරුවලට අලුත් නිර්මාණ බිහි වෙන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම නේද මගේ උත්තරෙත් එක්ක සහසඳලා බලද්දි. ඔව් එහෙම වෙන්නත් පුළුවන් මේ ඒක තමයි දැන් ගොඩක් අයට මොකක් හරි සද්දයක් මෙහෙම ගහලා පෙන්නුවොත් එයාට ඒ සද්දම යෝනේ. එතකොට ඒක අපි කියමු ඒ සද්දෙත් එක තියෙන මොකක් හරි තව කොටසක් දුන්නා කියලා. එයා ඒ කොටසේ ඒ සද්දේ ගන්න try කරන්නේ. අර මම ගන්න try කරා. අර ගන්න හදන්නේ. ඉතින් ඒක මම නම් කියන්නේ සාර්ථක අධි කියලා එහෙම නෑ එහෙම උදව් කරන්න ඕන අවස්ථා තියෙනවා. අර ඒගොල්ලෝ මොට වෙනවා ඒ වගේ දේවල් කරන්න ගියාම කියලා මට හිතෙන්නේ මම ඒක ලොකුවට කියන්නේ මම ලොකු කෙනෙක් කියලා නිකන් කියන්නේ ඒ වගේ වුණාම මේ වෙනවා කියලා මොකද මටත් එහෙම වෙලා තියෙනවා මං ඒකින්ද රොෂාන් අයලා අරුණ අයියා ඒ කීප දේවල් වලින් මම ඉගෙනගෙන මම එහෙම කරන්නේ නැහැ දැන් ඒ කියන්නේ තමන් දන්න දේ බෙදා හදා ගන්න ලෑස්ති අම්පරියෙන් බෙදා හදා ගන්නවා ඉතින් නාලක අයියා දැන් ලංකාවේ ඉන්නවා ගොඩක් බෑන්ඩ්ස් දැන් තියෙනවානේ ඔව් ඒතකොට දැන් තරඟකාරීත්වය වැඩි එතකොට දැන් ඔයා ප්‍රසංග වේදිකාව උඩදී ගොඩක් නිර්මාණ දැන් බීට් බෑන්ඩ් කලාවෙන් ගද්දී ඉලෙක්ට්‍රික්ම පැත්තෙන් නැතුව ඔයා අතිනුත් වාදනය කරන්න දැන් උත්සාහ කරලා අපිට පෙන්නනවා. එතකොට ඒක සාර්ථකත්වයක් ඔයා දකින්නේ මොන පැත්තෙන්ද? ඒක හොඳ දෙයක් තමයි. ඒක ඇත්තට මේකට ගොඩක් කාලය වැය කරන්න ඕනේ. දැන් අපි මේ ඉලෙක්ට්‍රික් මේ වාදන භාණ්ඩත් එක්ක ගොඩාක් කාලයක් ඇවිල්ලා තියෙන්නේ ගොඩක් ඒකට කාලය වැය කරලා තියෙන්නේ. එතකොට අනිද්දේට හුරු වෙන්න අපිට සෑහෙන කාලයක් වැය කරන්න වෙනවා. ඒක මම ඇත්තටම මාස දෙකක්. ඉතින් ඒකටත් හිමීට පොඩියට කියන්නේ පොඩියට කියන්නේ මට පුළුවන් වෙලාවට මම ඒකත් පුරුදු වෙමින් පවතිනවා. තාම මම ඒකේ බාලාංශ අවදීවා කියන්නේ ප්‍රාථමික අවදී ඉන්නේ. එතකොට දැන් මම ඉස්සලා ඇහුවා ගීත නිර්මාණ ගැන. එතකොට හිතේ අදහසක්වත් නැත්නම් තමන්ගේම කියලා නේ ගීතයක් කියන්නේ මතක හිටින්න හරි මම මගේ සින්දුවක් තියාගන්නවා කියලා කියනවත් හදාගන්නවත් එහෙම ආසාවක් නැද්ද මේ මර්ගයේ ගීතයක් තියෙනවා ඒක රොෂන් අයම හදලා දුන්නේ ඒ සින්දු තියෙනවා ඒක ඇති
කවදාකත්මාසනයක කරන්න මේ මේක රෝෂාන් අයිය මට කතා කරලා කියපු කිව මේක කියන්න කියලා මේ ඉති කිව්වා ඒක මේ හරි එතන ඉවරයි කියන්නේ මට ඇති මට මේ මං ගායකෙක් නෙමෙයි වාදකෙක් නෙමෙයි ඒකට දැන් අය ඉන්ස්ට්‍රුමන්ට් මේ වෙනකොට කොච්චර ප්ලේ කරන්න පුළුවන්ද එහෙම කියලා මොකද අපි දකින්න ෆ්ලෑෂ් බෑක් කිව්වා වෙනස් වෙනවා ඊට පස්සේ දැන් වලින් ඇත් වෙලා වෙනම අපිට දෙනවා එකක් මේ දැන් අවස්ථාවද අපි මම ප්ලේ කරන්නේ ඔක්ටෝපෑඩ් එතකොට යම් අවස්ථාවලදී රොෂාන් නැහැ කියන මේ මේ කොටස මේක දර්බක් එකකින් වගේ ජෙම්බ එකකින් හරි ප්ලේ කරොත් හොඳයි කියලා. එතකොට අපි ඒක ඒ වෙලේ කියන්නේ ඒකට ඒ සහයෝගය ඒක ප්‍රැක්ටිස් කරලා කරනවා. නැතුව මෙච්චර ප්‍රමාණයක් පුළුවන් කියලා කියන්න බෑ. මොකද රොෂාන් අයියට ඕනුනොත් මගේ මං අල්ලලත් නැති බාණ්ඩකින් වැඩක් ගන්න පොඩි හරි ප්‍රමාණයක් එයා පොඩි කාලයක් දීලා ඒ වැඩි ගන්න ඕකම හරි. ඒක ඉතින් එයා තවශ්‍ය දෙයක් ගන්නවා. ඒ කියන්නේ මේ ඒක ප්‍රවීණව මෙනකම් දැන් ඉන්දිකත් අපින් ඒ වැඩි කරගන්නත් බැරි වෙයි ඇත්තටම යා කියන විදිහට. ඒ කියන්නේ ඒක මං කියන්නේ ඒක නරක පැත්තෙන්වත් අඩුවකින් නෙමෙයි. ඒ අවශ්‍ය කැලලේ ගුණාත්මක ඒ භවෙන් එයා අපෙන් ගන්නවා ඒක. ඒක තමයි ෆ්ලෑෂ් බෑක් තුල තියෙන සංගීතයේ අමුතුම මිහිරක් තියෙන්නේ. ඒ කියන්නේ අවශ්‍ය දේ එයා හොයලා හොයලා කොහෙන් හරි ගන්නවා ගන්නවා. අලක මේක කරලා දෙන්න කියලා කියනවා. ඒක මගේ විතරක් නෙමෙයි අපේ කණ්ඩායමේ හැම දෙනාගේම රොෂාන්ට අවශ්‍ය ඒ අවශ්‍ය ටික එයා ගන්නවා. ඔව්. එතකොට නාලකයි දැන් මම මෙහෙම ප්‍රශ්නයක් අහනවා. ඔයා දැන් දැන් ඔක්ටෝපෑඩිස් කිව්වහම කෝටු ටිකක් අරගෙන ඕනගෙනට ගහන්න පුළුවන්. කෝටු 8ට ගහන්න පුළුවන්. ඔයා ඕක හදාarලා තියෙනවද විශේෂයෙන්? නෑ මම මේක නම් එහෙම මේ ඉගෙනගෙන නෑ. කියන්නේ විශාරද උපාධියම මුකුත් නෑ කරලා නෑ. අම්මෝ නෑ. මේක මට අහම්බෙන් තමයි මේ ඔක්ටෝපෑඩ් කියන එක මේ වාදන පාඩේ සම්බන්ධුනේ. මොකද මම ඩ්‍රම්ස් ගහන්න මම කිව්වේ කලින් මම ඩ්‍රම්ස් ගහන්න ගියේ. මම ඩ්‍රම්ස් ගහන්න යද්දි මම ඉස්සර අපිට තිබ්බා මේ ආසාව එකෝස්ටික් ඩ්‍රම් එක නෙමෙයි මේ දවස්වල ප්‍රසිද්ධ මේ දවස්වල ඉලෙක්ට්‍රික් ඩ්‍රම්ස් මේ හරිම ඒකට තමයි ආසාව. ඉතින්ලා ඉලෙක්ට්‍රික් ඩ්‍රම්ස් ඒ ප්‍රැක්ටිස් කරන තැනකට මම ගියා. තනියෙන් යන්නේ කවුරු බෑන්ඩ් කවුරුත් නැහැ. එතන ප්‍රැක්ටිස් කරද්දි දවසක මම යද්දී මට කලින් එතන මේ කෝල් ෂීට් එක දාගත්ත කට්ටිය මේ ප්‍රැක්ටිස් කරන ලොකු බෑන්ඩ් එකක එක. අපේ කඩස් දින ලොකුම ප්ලේස්ල ටික හොඳම ප්ලේස්ල ටික ඉන්නේ එතන. ඉතින් ඒ බෑන්ඩ් එක මමත් බලන් ඉද්දි එදා ඒගොල්ලන්ගේ මේ ඔක්ටෝපෑඩිස් එන්න පරක්කුවක් තිබ්බා. නෝ ගගායිද්දි මේ ඒගොල්ලෝ නිකමට කව මේ සින්දුවක් ඒගොල්ලන් මලිය කාපන් නිකන් වංගිලා. මම ඒවල ටිකක් ගැව්වා ඒක. ඒතරට ගැව්වා කියන්නේ ඔක්ටෝපෑඩ් එකක් ඔබලා මේ බටන් එකක්වත් පවර් ස්විච් එකක් තියෙන තැන මම දන්නේ නැහැ. මම ධාතුකොට පැචස් වගේ දාලා තිබ්බා. මම ඒක පොඩ්ඩක් අදලා ඊට පස්සේ ඒගොල්ලෝ ගහපු ඒ ඒවල ප්ලේ කරපු සින්දුවට මම සම්බන්ධ වුණා. ඊට පස්සේ ටිකක් ආසාවක් ආවා. ඒ ඒක මාසකින් විතර අර ඒ බෑන්ඩ් එකේ රිද්ම් গিටාර් වාදන කරපු ශිල්පී අයියා තමයි රංගන කියන අයියා. එයා තමයි මේක කරකුවේ ඒ ප්‍රධාන කෙනෙක් තමයි. එයා කතා කරලා ගියා මල්ලි මෙහෙම අපි කරනවා ඔයාට කැමතිද අපිත් එක්ක දෙන්න කියලා සේ අත් එක්ක ගිහිල්ලා ලී ටීම් බෙලක් එකතු කරන් හදුවා. ඒකාලේ තිබ්බේ ඒවා නැත දැන් තරුණ පරම්පරාව ඒවා දන්නේ නැහැ මං හිතන්නේ. ඒකවත් නැතුව ඇති. නැතුව ඇති. ඉතින් අයියේ දැන් අයියාගේ පවුල පසුබිම ගත්තාම මියුසික් වලට සම්බන්ධ අය ඉන්නවද? දායක උච්ච අය ඉන්නවද? අපේ අම්මගේ පැත්තෙන් නම් ඒගොල්ලෝ ගීත ගායනාව වාදනය ගායන කරන්න වාදනය කරන්න පුළුවන්. තාත්තගේ පැත්තෙත් ගායන හැකියාව එහෙම තිබට ඒගොල්ලෝ ලොකුවට ඒකට සම්බන්ධ දුන්නේ නැහැ. ඒගොල්ලෝ කැමති, හරිම කැමති මේ මේ මියුසික් වලට. ඉතින් ඒක තමයි මට හම්බුනේ ගමනට තල්ලුව. ඒ තල්ලුව කියන්නේ ඔයා විසින්ම ඔයාගේ උත්සාහයෙන් ඔය ඇවිල්ලා තියෙනවා. ඔව්. ඉතින් දැන් අය ජනප්‍රියත්වය අතින් ගත්තාම පෑඩ් කලාවේ දැන් එක එක කාලවල එක එක අය ආවා. විවිධ විවිධ අය ආවා. දැන් අයියාගේ තන නාලක කලමුල්ලගේ පෑඩ් වාදනය හරි සම්වරව තියාගන්න විශේෂ දේවල් වා කරනවද? තාක්ෂණක මෙවලම් භාවිතා කරනවද? ඔව්. එහෙම දේවල් කරනවා. ඒ දෙයට තමයි මම කිව්වේ අර මේ ෆ්ලෑෂ් බෑක් සමග සම්බන්ධ වෙලා මාස ගණන් තනියෙන් කෙරුවා කියලා. ඒක රොෂාන් අයියායි අරුණ අයියායි මට දුන්න මාර දෙයක්. ඒ දෙන්න නිසා තමයි ඒක කෙරුණේ. එයාලා පෙන්නවා මේ මේ විදිහට ඒක හැදුවොත් තමයි ඔයාගේ බැලන්ස් එක ගන්නට හදාගන්න පුළුවන්. මේක මේ විදිහට කරන්න කියලා මං ෂෝස් නැති හැම දවසකටම අපේ මේ සවුන්ඩ් සෙටප් එකේ මල්ලි කෙනෙක්
ඉන්නවා ඇත්ත එක්ක කතා කරන බඩු ටික ස්ටුඩිය ගතලා හයි කරලා මම ඒකම කරා. ඒ හරියටම ටෝන්ස් ටික හරියටම මේ බැලන්ස් කරගත්තා. ඒකේ මහන්සි තමයි දැන් වෙ තියෙන්නේ ඒක. එතකොට අය දැන් ප්‍රසංග වේදිකාවේ මං යන්නේ ඉලෙක්ට්‍රික්. එතකොට අය උඩට අයියාගේ ඒ වාදන භාණ්ඩවල මොනවද තියෙන්නේ දැනට? මේ අයියා භාවිත කරන්න මොනවද? ඒක බලන් ඉන්න අය ගොඩක් කැමති අය දැනට ගහන්නේ මොනවද කියන එක. මම SPD S එක SPD 20 දෙකක් පාවිච්චි කරනවා. SPD SX එක. ওই ටිකෙන් තමයි වැඩ දාලා අපිට සින්දු වලට රස ලබා දෙන්නේ. ওই ටික තමයි. එතකොට ඊට කලින් පරණ දේවලුත් භාවිත කරාද? කියන්නේ දැන් කාලෙත් එක්ක බලද්දි. මේමයි මම එද්දි තිබ්බේ බාණ්ඩ මේකට සම්බන්ධිත තිබ්බේ බාණ්ඩේ තමයි අලුත් මේක SPD 20 කියන එක. ඊට පස්සේ ඒකෙම තමයි ඊට පස්සේ SPD S එක ආවා. මට කරගන්න පුළුවන් ඇච්ච දේවල් මම කියන තව බාණ්ඩ ආවා ගොඩක්. ඊට පස්සේ S එක ඊට පස්සේ SPD S එක කරා. මට මෙහෙම ප්‍රශ්නයක් එනවා. දැන් අලුත් પરම්පරාව ගාව බලද්දී සංගීත කණ්ඩායම මම දකින වටේටම ඉන්ස්ට්‍රුමන්ට් තියෙනවා. ඉතින් ඕක මේ අවශ්‍යද? එහෙම වටේම තියාගෙන එහෙම කරන්න ඕනද දෙයක්? ඔයා ප්‍රවීණෙක් නේ දැන් ඒ සම්බන්ධ වෙන්නේ. ප්‍රවීණෙක් නම් කියලා ගියා. නෑ මම වා හඳුන්නුවොත් එහෙම නෑ මං අහන්නේ එහෙම වටේට මේ 7-8 තියාගෙන සෙල්ලම් කරන එක ප්ලේ කරන එක කියලා හිතන්නේ මොකද්ද? නෑ මම නම් ඒක අවශ්‍යයිද? නෑ වැරදි කියලා කියනවා. ඒක අවශ්‍යතාවයක් ඇති. මොකද මේ හැම දෙයකින්ම සවුන්ඩ් එකක් ගන්න පුළුවන්. අනික මේ ගැරේජ් එකේ වුණත් හැම ටූල් එකක්ම හැම වෙලෙම භාවිත කරන්නේ නැහැ. අවශ්‍ය තැනට විතරයි ටූල් එක පාවිච්චි කරන්නේ. ඒකින්ද ඒ සවුන්ඩ්ස් ඒ බඩු වලින් මේ ඉන්ස්ට්‍රුමන්ට් වලින් අවශ්‍ය වෙලාවට ශබ්දය ගන්න ඒගොල්ලෝ පාවිච්චි කරනවා. මගෙත් එහෙම තියෙනවා. පෙලක් ඇවිල්ලා අහනවා කො මේකට ගහන්නේ නැහැ නේ මේකට ගහන්නේ නැහැ. මං කියන ඒකට ගහන්නේ ඒ අවස්ථාවට විතරයි. නැත්තම් ඉතින් ඒකට ගහන්න බෑ කියලා. තව ප්‍රශ්නයක් මට අහන්න ඕනේ. අයි එතකොට දැන් මම අහන්නේ පැඩ් පැත්තෙන් ඔක්ටෝපැඩ් පැත්තෙන් ගොඩක්ම loops භාවිතය. එතකොට octopad 20 ඒ શબ્ද ගන්න එක ගොඩාක්ම භාවිතය කරන්නේ මොන වගේ ඒවලින්ද? laptop භාවිතයෙන් ඔයා ඒ සම්බන්ධ දේවල් කරනවද? laptop එකක් නම් මම භාවිත කරන්නේ නැහැ. මගේ sample machine දෙක S එකයි SPD SX එකයි ඒ දෙකෙම තමයි. loops කියනවා ගොඩාක් play කරන්නේ නැහැ. අවශ්‍යම කොහොම අතින්? ඔව් අවශ්‍යම දෙක තුනක් තමයි මේවා කරන්නේ. ගොඩක් ඒවත් අදින්ම තමයි පුරුදු වෙලා තියෙන කරන්න. ඒක තමයි දක්ෂතාවයේ රඳාපවතින්නේ අන්න ඒ නිසා තමයි. ඒ කියන්නේ අතින් රොබෝල ඕනේ නැහැ අපිට මියුසික් දෙන්න. අතින් අපේ හැකියාව තමයි අප දෙන්න ඕනේ. ඒ නිසා තමයි නාල කාල මුල්ල. ඔව් පෙලක් ශබ්ද තියෙනවා අපිට අතින් ප්ලේ කරලා ගන්න බැරි ඒවා. ඒවට අපි ඒක පාවිච්චි කරනවා. හැබැයි අතින් ප්ලේ කරගෙන 100%ක් මේකට ඒ ශබ්ද නැතුව අපිට ඒක ළඟට ශබ්දයක් ගන්න පුළුවන් නම් අපි ඒක අතින් කෙරුවට කවන්නේ නැහැ කියලා මේ මතේ තමයි මම ඒක කරන්නේ. ඉතින් හරියයි. ඔයා බලන් ඉන්න අපිට මම හිතන්නේ ගොඩක් උත්තර දුන්න කියන්නේ ප්‍රශ්න වලට ගොඩක් උත්තර හම්බුණා. දැන් මම කැමති අයගේ පෞද්ගලික ජීවිතේ පැත්තට එන්න. අයියා විනෝදාංශ මොනවද? මගේ විනෝදාංශ නිතර මිතුරන් හමු වෙන. ඔව් ඇත්තටම මම හරිම ආසයි මේ යාළුවත් එක්ක එකතු වෙන්න කතා කරන්න. මම ඉතින් බ්‍රේක් එකක් හම්බුණා නම් අඩු හම්බුණා මේව තමයි. ඉස්සර නම් මේ ක්‍රිකට් ගහ වොලිබෝල් ඒවට නිරත වුණා. දැන් ඒවට අවස්ථාවක් නැහැ. දැන් ඉතින් තියෙන වෙලාව පොඩි වෙලාවෙන් යාළුත් එක්ක හම්බ වෙලා අපි කතා බහ කරලා හරි මාසයි නම ඒ වැව්වල අපි නාන්න යන්න ඉතින් අපි කට්ටිය කතා වෙලා ඉතින් ඒවා කරනවා. බෑන්ඩ් එකේ අයත් එක්කද? බෑන්ඩ් එකේ අයත් බෑන්ඩ් එකේත් එක්කත් සම්බන්ධ වෙනවා තියෙනවා. ඉතින් අපි ඒ කියන්නේ හැමෝම නෙමෙයි අපි 3-4 දෙනෙක් වෙලාවකට සම්බන්ධ වෙලා අපි එහෙම විනෝදෙන අවස්ථාවල් තියෙනවා. බෑන්ඩ් එකේ වැඩිම වාට වාගේ යාළුවා කියලා කියන්න පුළුවන් කවුද කියන්න පුළුවන් නමක් දෙන්න පුළුවන්. හොඳම යාළුවා. එහෙමනම් අනිත් අය තරහ වෙන්නේ නැති වෙයි. හොඳම යාළුවා කියන්නේ පෞද්ගල දෙයක් හරි කියන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕන. ඔව් හොඳම යාළුවා කියලා එහෙම ගත්තොත් අනිත් අය තරහ නොවෙන්න එහෙමනම් ඇත්තටම කියන කතාව රොෂාන් ප්‍රනන්දු කියන එක තමයි මට කියන්න තියෙන්නේ. මොකද හැමෝගේම යාළුවා රොෂාන් ප්‍රනන්දු. අපිට හැම දෙයක්ම උගන්වන්නෙත් එයා. ඉතින් අපි හැම පෞද්ගලික දෙයක්ම කියන්නෙත් එයාට. ඉතින් ඒක නේ තමයි අපි හොඳම යාළුවා ගුරුවරයා තමයි. මට ආරංචියක් ආවා ඔයාලා දෙවියෙක්ට හා සලකනවා කියලා රොෂාන් අය. ඇත්තද ඒක? ඔව් ඇත්ත. අපේ ජීවිතේ හැම්බෙන්නේ මෙයා වෙනස් කරලා තියෙන්නේ. හොඳ පැත්තට. ඉතින් ඒකින්ද එයාට ගරු කරන එක වරදක් නැහැ කියලා තමයි මම හිතන්නේ. එතකොට අයිර කැම් බිහිම එහෙම උයන්න පුළුවන්ද? මටද? ඔව්. මට ඇත්තටම උයන්න බෑ. මට හොඳටම කන්න පුළුවන්. උයන්න බෑ හොඳටම කන්න පුළුවන්. ඔව් හොඳට කන්න පුළුවන්.
එතකොට විලාසිතාව පැත්තේ විලාසිතාව වලට ඒකට පොඩ්ඩක් හරි මම තද මේ තල්ලු කරලා දෙන ප්‍රශ්න අය තමයි මට ඒක ලොකු දැනුමක් මම ලොකුට හොයන්න යන්නේ මං ආස කළු පාටට ඇඳලා ඒ වින්ද විතරයි මං අර ලොකු දේවල් කියන්නේ ගිහිල්ලා ඇත්තර නැහැ ඒ රොෂාන් අය තමයි දැන් මේ පැත්තත් මට කියවලා වන්නේ කවුද ඒක නිකන් මූලින් හිතලා නිකන් වැවුවා ඊට පස්සේ හොඳයි කියලා එහෙම කරගෙන ආවා එතකොට ප්‍රථම ආදරය ගැන මතක් කරද්දි අම්මෝ ප්‍රථම ආදරේ මතක ගන්න කැමතිද නැද්ද මන්ද එතකොට දැන් මේ වෙනකොට විවාහකද විවාහකයි බබාලා ඉන්නවද දුවෙක් ඉන්නවා දුවෙක් ඉන්නවා එතකොට එයාලා අනාගතය වෙනුවෙන් මියුසික් වලට සම්බන්ධ කරනවද ඒක නම් තාම හරියට තීරණයක් නැහැ මොකද තාම දුවට අවුරුදු 3.5යි එයාගේ යන රටවත් එක බල්ලා බලුම ඉස්සරහටනේ එතකොට දැන් මං හිතන්නේ දවස් වලින් ගත්තොත් දවස් බහුතරයක් කාර්ය බහුල සංගීත කණ්ඩායම තමයි ෆ්ලෑෂ්බැක් කියන්නේ එතකොට බිරින්දගෙන් ලැබෙනවද සහයෝගය මේ වැඩේ කරගෙන යන්න දිගටම ඔව් උපරිම සහයෝගයක් ලැබුණ නැත්තම් බෑනේ කරන්න එයා එක තේරුම් අරගෙන අපිට මට උපරිම සහයෝගය දෙනවා කියලා ඒක 100ක් විශ්වාසයි 100ක් 125ක් ආරංචියක් තියෙන බෑන්ඩ් එක අතහැරලා රට යන කතාවක් කවුද කිව්වේ ආරංචියක් බොරු කතාවද ඒක සම්පූර්ණ බොරු කතාවක් මං ස්කෝලෙන් අවුටලා මේ මියුසික් මං කිව්ව අර මුල සංගීත කණ්ඩායම දෙද්දි එයන් පස්සේ මං අර නිකන් ගත කරපු කාලය තිබ්බයි දවස්වල නම් යන්න ගොඩක් ට්‍රයි කරා උත්සාහ කරා ඒ උත්සාහය සාර්ථකුන්නේ දැන් මගේ උත්සාහය නැහැ එතන අනාගත සැලසුම් තියනද මෙයා මලත් ව්‍යාපාරයකට අත ගහන්න පොඩි පොඩි සැලසුම් කීපයක් තියෙනවා ඒවා කරන්න නැතුව දැම්ම කියන්න බෑ මොකද ඒක කරන්න බැරුව ලැජ්ජාව නෑ එහෙම නෙමෙයි මම අහන්නේ දැන් මේ ආසයි දැන් රෙදි ව්‍යාපාරයක් අද කෑම කඩමන හරි තියවට ජාස නාලකයි එක කඩෙන් අපි යන්නේ එහෙම කියලා කෑම කඩන ආසක් මුකුත් නැද්ද කෑම කඩන කෑම වලට ආසයි කියලා කිව්වා කෑම කඩ මං කරන්න ගියොත් බංගලොත් වෙනවා මොකද මම මගෙම ඒක විනාශ වෙනවා රෙදි සම්බන්ධවත් මට කරගන්න යාළු කීප දෙනෙකුත් ඒතර ආරස්න කළා ඒව මට කරගන්න බැරි වෙන බැරි බෑ කියලා මට හිතුණා තව වෙන සවුලුවේ තියෙනවා තව අදහස් දෙකක් අපි ඒක ඉස්සරහට බලමු ඒතර ආසම බීම මොකද ආසම බීම ආසම බීම එකපාරටම ගත්තොත් එළුවට එන්නේ නැහැ මම ගොඩක් පළදුරු බීම වලින් නම් ආසයි අලියට peer දෙඩුම් වගේ දේවල් බොන්න ඉතින් අන්න එහෙම තමයි තමන්ගේ විනෝදාංශ අපිට කිව්වේ තේ නාලකයියා ඉතින් නාලකයියේ ඔයාව follow කරන මල්ලිලට කියන්න මොකක් හරි පණිවිඩයක් තියවද follow කරපම මම කවුරු හරි ඉතින් ඇත්තටම මන් කරපු දේවල් වලින් මට කියන්න තියෙන්නේ මේ මහන්සිය කැපවීම තමයි ඒක දැන් මෙහෙමයි ඒක මම ඇත්තටම මගේ දැන් මම ආයිත් ඒකට එන්න ඕන කියලා මට දැන් දැනෙලා තියෙනවා මේ මුලදී බෑලා කරන මහන්සිය තමයි ගොඩක් කාලයක් අපිට රඳා පවත්වාගෙන යන්න පුළුවන් ඉතින් ඒ වගේ මුලදී ඉඳන්ම මේ මහන්සිය දැන් පොඩි පොඩි පස්සේදී පොඩි පොඩි පසු බෑම් වලට පෙලක් අය එහෙම වුණා එන්න පුළුවන් එහෙම වෙනම ඇති මගේ දැන් මනුස්ස විදියට මම කියන්නේ දිගටම කල්පනාකාරීව ඒක මේ ඒ මහන්සිය තියාගත්තොත් හොඳම තැනකට එන්න පුළුවන්. මේ වෙනකොට දැන් උපන් දින එහෙම ගත්තොත් දැන් වයස කීයක් ඇද්ද ඔයාලට? අද වෙනකොට. අද මගේ උපන් දිනේ. අද? අද උපන් දිනේ. අදට මට අවුරුදු 35යි. සුබ උපන් දිනයක් ඒවා. ඔව් ස්තුතියි. ඉතින් ඒ උපන් දින තෑග්ගක් විදියට අපිට නාලකයට ආදරය කරන අයට ඔන්න මේ වීඩියෝ එක මම හිතන්නේ අදම අපි හදානවා. ඉතින් නාලකයි දැන් ඔයා දැන් ඔයාගේ තරුණ කාලේ දැන් ඔක්ටෝබර් එකට ගෙවෙන අපි අපොම සිල්දා මහල් වෙනවා. ඔව්. එතකොට ওই ජවය තියාගන්න ඔයා ව්‍යායාම කරනවද එක්සයිස් මුකුත් කරනවද නිකම්ම කනවා බොනවනේ දිනවද කොහොමද? එක්සයිස් කියන්නේ මේ වාදනයට සම්බන්ධ දේවල් නම් කීපයක් කරනවා. නැතුව වෙන සර්විසෝතා කියලා හැම ලොකුවට කෙරෙන්නේ නැහැ. නමුත් ඒක වෙන්න ඕනේ. වෙන්න ඕනේ අනිවාර්යයෙන් වෙන්න ඕනේ. ඒකෙන් ඒක බලමු විස්තරන්නේ අනිවාර්යයෙන්. ඉතින් නාලකල මුල්ල සම්බන්ධ කරගන්න පුළුවන් Facebook කරහා Instagram Twitter Facebook ඔවා තියෙනවද? මමගේ නම් ඇත්තටම මේ Facebook page එකයි. ඔව්. ඒ වල වැඩි හරියක් ඉන්නේ නැද්ද? ගොඩක් වෙලාවට නැත්තෙත් නැහැ, ඇත්තෙත් නැහැ. ගෙදර නිමාඩු ඉන්න වෙලාවට ඉන්නවා. ඉන්නවා ඉතින් නාලක සම්පත් කියලා මගේ page එක මේ account එකේ තියෙන. ඒකේවත් තියෙන දේ වෙන බැලුම් දෙයක් අහනවා නාලකයියට කතා කරන ආදරය කරන කෙනෙක්ගේ නාලකයි පාට දුරකථන අංක දෙන්න කියලා ඉල්ලුවොත් ඔයාලට දෙන්න පුළුවන් හැකියාව තියෙනවද ඔව් මම දෙනවා ඒක ප්‍රශ්නයක් නෑ මොකද මම මේ අපිට ෆෝන් එක ආන්සර් කරන්න පුළුවන් හැම වෙලාවකම අපි ෆෝන් එක ආන්සර් කළා
එක කෙනෙක් ලොකු සීන් එකක් නෑ මොනේ. ඉතින් මම කැමති අය වාගේ නම්බරය අපේ දැන් ඩිස්ක්‍රිප්ෂන් එකට දානවා. ඉතින් නාලකයියව ෆලෝ කරන නාලකයියට ආදරේ, නාලකයියගෙන් ඔක්ටෝපෑඩ් සම්බන්ධව කරුණු එහෙම අහන්න තියෙනවා නම් සම්බන්ධ කරගන්න පුළුවන්. අය කැමති නම් දුරකථන අංකයක් එහෙම කියන්න පුළුවන් නම් 0.71718159 ඒ තමයි අංකේ. ඔව් අපේ ඩිස්ක්‍රිප්ෂන් එක තුල දාලා තියෙනවා. ඉතින් අමතක කරන්න මම නැවතවරක් මතක් කරනවා අපේ ජේ ප්‍රමෝ channel එක subscribe කරන්න, bell icon එකත් ඔබන්න. නාලකයි දැන් Facebook සම්බන්ධව කතා කරද්දී ඔයාගේ original accounts තියෙනවද? ඔව් මගේ original එක තියෙනවා. කොහොමද ඒක අපි හොයාගන්නේ මේ කියන්නේ fake account එහෙම ඇති සං හිතන්නේ කොහොමද? මගේ තියෙන්නේ name එක නාලක සම්පත්. නාලක සම්පත් කලමුල්ල නැහැ. නෑ. ඉතින් අන්න එහෙම තමයි නාලකයිගේ Facebook ගිණුම එහෙම තියෙන්නේ. ඉතින් සම්බන්ධ කරගන්න පුළුවන් ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. මම හිතන්නේ කලාශිස්ත්‍රය ගත්තාම ගොඩක් හිත හොඳ මනුස්සෙක් තමයි. ඉතින් ලොකුකම් නැහැ, ලොකු කේවිලි නැහැ, සරල විදිහට ජීවත් වෙනවා නැද්ද? ඉතින් අන්න ඒක නිසා තමයි අපි එයාව හොයාගෙන මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඔයාලා ඉල්ලපු නිසා අපි හොයාගෙන ආවා. ඉතින් අයියේ ජේ ප්‍රමෝ සම්බන්ධව මේ වැඩසටහන කලාකරුවෝ සම්බන්ධව තමයි යන්නේ. ඔව්. ඉතින් මොකක් හරි තියෙනවද වචනයක් කියන්න? ජේ ප්‍රමෝ ගැන මම කියන්න ගියොත් චූටියට. ඔව් ජේ ප්‍රමෝ ඇත්තටම මේ මම බැලුවා කීපයක්. හොඳයි. හොඳයි කියන්නේ ඉතින් කලාකරුවන්ගේ ළඟටම කියන්නේ ළඟෙම තියෙන සාමාන්‍ය දේවල් සාමාන්‍ය ජීවිතය ගැන කතා කරනවා. ඉතින් ඒක ගැන සතුටුයි. ඉතින් ගොඩක් ඇහෙන්නේ නැති ප්‍රශ්නනේ. ඉතින් ඒ තියෙන්නේ මේ මේ කට්ටිය කියන්නේ કૃතිම දේවල් නිකන් හිතින්ම ආවගත්ත දේවල් හදලා දෙන්නේ. දෙන්නේ. ඒව නැතුව අපි සජීවීව මේ අහන ප්‍රශ්න ටික අහගෙන අපේ ඇත්තම දේවල් ඉල්ල ගන්න. ඉතින් හොඳ ඇදරණක් විදිහට තමයි දකි. ස්තුතියි අයියේ. ඉතින් අපි 2019 ආවා. ඉතින් බලාපොරොත්තු වෙනවා 2020 මොකක් හරි නිර්මාණ එහෙම අපිට දුන්නොත් අපි අයියා හොයාගෙන එනවා කියලා. ඉතින් මට අන්තිම පාරට අහන්න ඕනේ අයියා කන්න එහෙම කැමති මොකක් කෑම වර්ග තියෙනවද? මොකද යාළු අතර යද්දි ඉතින් ඕක කියද්දි හොඳයි නේද? ඒක දැනගන්න එහෙම. මම ගොඩක්ම කන්න කැමති දේවල් වලට ගත්තොත් නම් පිස්සු වේදන වලට කියන්න ගියොත් මම පොඩ්ඩක් කෑම වලට ගොඩක් ෘචිකත්වයක් දක්වනවා කියන්නේ තමයි ඒක අහන්න තෝරගත්තේ අවසාන හරියේදී. වැඩිම මාස මම පොල් සම්බෝල කොස්තම්බල ඒ වගේ දේවල් තමයි කන්නස්. අන්න එහෙම තමයි. නාලකයියා එයා ගැන අපිට කිව්වේ. ඉතින් මං හිතන්නේ අපේ ප්‍රශ්න වලට ගොඩක් පිළිතුරු හම්බ වුණා. අපේ ජේ ප්‍රොමෝ channel එක හරහා බලන් ඉන්න ඔයාලටත් මොකක් හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අපේ channel එකේ description එක තුල තියෙනවා. අහන්න පුළුවන්, අපේ විමසන්න පුළුවන් නාලකයියා ගැන තවත් තොරතුරු දැනගන්න ඕන නම් අයියේ එහෙම අවස්ථාවක් තියෙනවා. ඉතින් අපේ ජේ ප්‍රොමෝ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් එදුවොත් තමයි මේ වගේම වටිනා කලාකරුවන්ගේ තොරතුරු ළඟටම ගිහිල්ලා අපි අරන් ඉන්නේ මේ වීඩියෝස් ඔයාලට බලන්න ලැබෙන්නේ. ඉතින් අයියේ අන්තිම හරියේදී කැමති ඔයා ඉතින් ගීත ගායනා කරනවානේ අපි දැකලා තියෙනවානේ. චූටි කොටසක් ගායනා කරොත් මේ වැඩසටහන අද සමුගන්නවා. ඉතින් අපි ඒ ග්‍රේෂන් ආනන්ද මහත්තයාගේ ගීත එහෙම ගොඩක් ගායනා කරනවා. එයා මොකද කටහඬ සමානව යනවා. ඉතින් පුළුවන් ද අපිට ඉල්ලීම කරන්න චූටි කොටසක්? ඒකනේ ගීතයක් ගානා ගන්න ඇත්තටම එක පාටම මම කිව්වම ඔළුව පොඩ්ඩක් කරකැන වගේ. මොකද සූදානමක් නැතු එක පාටම මේම ප්‍රශ්නාදී මගේ ජේ ප්‍රොමගේ හැටි වෙන්නේ දේ ගීතයක් පොඩි කොටසක් කියනවා. ග්‍රේෂන් ආනන්ද මහත්මයා ගීත. බාලේ කුංචි කාලේ වගේ ගුරු පාරේ මේ උදේ උකුලසලා යාවි විහිදා කිතුල් මල් රැනසේ වරලදී බිඳුසලේ හිත කීවා ඔබ කාගේද? ගැඹුරු කඩනක් තියන්නේ ලස්සනයි. ඉතින් මම කිය මම පෞද්ගලික කියලා ගීත එළියට දාන්න මං හිතන්නේ මිනිස්සු වැළඳ ගනි. මොකද කඩනට ලස්සනයි, ගීත කියනවා ගොඩක් ලස්සනයි. ඉතින් ඩේට කපාගෙන අයියාද නාලකයට ආදරය කරන අය නාලකයේ වීඩියෝ එක බලනවා. ඉතින් වීඩියෝ එකේ අන්තිම හරියේදී අපි කියන්නේ අපේ channel එක නැවතවරක් කියනවා subscribe කරන්න, bell icon එකත් ඔබ නමත කරන්න එපා. මේ වගේම කලාකරුවෙක් එක්ක ඊළඟ වැඩසටහනෙත් අපි හමු වෙනතුරු අපි ඔබෙන් සමු ගන්නවා. ආයුබෝවන්.